මං මලක් ලෙස නුඹ නොහැදුවේ පෙති හැලී පරවෙන නිසාමයි. දුක දිනා හිනහෙන හැටි දුවේ නුඹ දැන උගත් පාඩම තමයි. මිල මුදල නිල බලයා නොදෙයි, මිල මුදල නිල බලයා නොදෙයි. කළ හොඳම විතරක් ඉතිරි වෙයි, කළ හොඳම. හෙලෝ ළමයි. අද අපි බලමුද මුට්ටි කේක් එකක් හදන්න කියලා. මේ ඕඩර් එක නම් අපිට ආවේ බක්කිනගහවෙලින්. එයාගේ ආදරණීය දුවගේ බර්ත්ඩේ එක වෙනුවෙන් එයාව බලන්න යන්න තමයි මේ ඕඩර් එක දුන්නේ. මුට්ටි කේක් එකක් දෙමු කියලා අයිඩියා එක දුන්නේ නම් මම. ටිකක් දුර යන්න ඕන නිසා අයිසින් කේක් අරන් යනවට වැඩිය බටර් කේක් එකක් එක්ක මෙහෙම එකක් දෙමු කියලා අයිඩියා එකක් දුන්නාම ඒකට හා කිව්වා. බලන්නකෝ ඒක හැදෙන ලස්සන. අම්මා කෙනෙක්ගේ ආදරේ තමයි දරුවෝ ජීවත් කරවන්නේ. ඉතින් මේ වගේ ලස්සනම ලස්සන කේක් එකක් රසට ඕන නම් කතා කරන්න අපිට..